ඒ ගමනාගමනයේදී අපි අනුගමනය කළ යුතු සිරිත් විරිත් තියෙනවා නේද ආචාර ධර්ම තියෙනවා ඒ කියන්නේ පයින් යනකොටත් අපි අනුගමනය කරන්න ඕන සිරිත් විරිත් නේ පස්සපියක් එලවගෙන ගියා රියදුරන්ටත් අනුගමනය කළ යුතු සිරිත් විරිත් තියෙනවා නේද බස් එකක වාඩි වෙලා ගියා ඒත් සිරිත් විරිත් තියෙනවා ආචාර ධර්ම තියෙනවා නේ මගී කියන්න ඕන කොහොමද රියදුරා යන්න ඕන කොහොමද නේද පාර යන අය යන්න ඕන කොහොමද ඉතින් ඒක සමාන නේද ආචාර ධර්ම නැත්නම් සිරිත් විරිත් ප්‍රමාණයක් තියෙනවා අපිට ඉතින් දැන් ඔයාලා දන්නෝ ඉතින් ලංකාවේ පාරවල් නේද ලෝකේ තියෙනවා අඩි පාරවල් වල ඉඳලා අධිවේගී මාර්ග දක්වා මාර්ග සංවර්ධනය වෙලා තියෙනවා නේද අඩි පාරවල් ඉඳලා දැන් අද වෙනකොට අධිවේගී මාර්ග හොඳයි මේ කොහොමද ගමන මේ සංවර්ධනයත් එක්කම අපි නීතිගරුක කෙනෙක් වෙන්න ඕන නේද නීතිගරුක වෙන්න ඕන අපි නෝනක් එන්නේ මොකද වෙන්නේ පාරේ ගමන් කරනකොට ඔව් නීතිගරුක නෝනෝ වලට ලක් වෙන්න පුළුවන් අකටුරු වලට ලක් වෙන්න අහලති වල ඕන තරම් නේ එදිනෙදා අපට අනතුරු පිළිබඳ තොරතුරු තුන හතරක්වත් අහන්න ලැබෙනවා නේද ප්‍රවෘත්ති බැලුවොත් එහුවක්ක් බැලුවොත් ඡායාරූප වලින් බලන්න පුළුවන් නේ සමහර විට වීඩියෝ වලින්ම පෙන්නනවා නේ හරි ඉතින් අනතුරු සිදු වෙන්නේ මේ පුරන් සහ මගී නැත්නම් පාරේ ගමන් කරන අය කරන වැරදි නිසා නේද වැරදි දේවල් නිසා තමයි මේ අනතුරු සිද්ධ වෙන්නේ. රයිට් මට කියන්න බලන්න මොන වගේ වැරදිද සිද්ධ වෙන්නේ? රියදුරන්ගෙන් සිදුවන වැරදි මොනවද? පාරේ වම්පසින් ගමන් කිරීම හරි. පදිකයෝ නේද? පාරේ පයින් ගමන් කරන අය අවම් පැත්තෙන් ගියොත් අනතුරක් සිද්ධ වෙන්න පුළුවන්. බීමතින් රියපද වීම. ඔව් බීමක් කමින් ඉන්න කට්ටිය රියපදවලු. නේද? එතකොට අනතුරු සිද්ධ වෙන්න පුළුවන්. තව ජංගම දුරකථන සහ වෙනත් තාක්ෂණික උපාංග නේද? පුවරුවේ ගමන් කිරීමේ ඔරිය පැදවීම. අධික වේගය නේද? ඉතා වේගින් යනවා. එතකොට අනතුරු සිද්ධ වෙනවා. ඒ වගේම නිදි මතේ රිය පැදවීම. ඔව් නිදි මතක් කියනකොට නේද අධික වෙහෙස වෙලා රිය පැදවීම. එහෙම නැත්නම් මේ පාරේ තිබෙන මාර්ග සංඥා වලට අවධානය යොමු කරන්නේ නැතිව රිය පදව. නේද මාර්ග සංඥා වලට අවනත නොවීම. නේද? නැත්නම් පාරක සමහර අය විවිධ අපද්‍රව්‍ය දානවා. ඔය පදිකයන් පාරේ පයින් ගමන් කරන අය එතකොට අනතුරු සිද්ධ වෙනවා නේ හොඳයි ඉතින් ඒව තමයි ඉතින් ඊට අමතරව පුතේ තව දේවල් ටිකක් තියෙනවා අහගන්න රියදුරන් රිය පදවන්න ඕන වම් පැත්තෙන් ඒ දකුණු පැත්තෙන් තමයි මගින් ගමන් කරන්නේ රියදුරෝ රිය පදවන්න ඕන වම් පැත්තෙන් නේද වටරවුමකදී දකුණු පසින් එන වාහන වලට ඉඩ දීලා ඕන වාහනේ ධාවනය කරන්න. වටරවුමකදී දකුණු පසින් එන වාහන වලට ඉඩ දෙන්න ඕන. වටරවුමක් කියන්නේ මේ වගේ එකක්. දැන් ඔයාල දැකලා ඇති ඔය මාර්ගවල නේද? මේ වගේ තියෙනවා මේ ඔව් මෙහෙ ඉඳලා වාහන එනවා නේ. මෙහෙ ඉඳලා වාහන එනවා මෙහෙ ඉඳලා වාහන එනවා මේ වගේ මැද මෙතන ගසක් තියෙන පුළුවන් නේද? ඒක වටේට ලස්සනට හදලා ඉතින් මේක වටේ තමයි මේ වාහන ගමන් කරන්නේ. ඉතින් වටරවුමක් කියන්නේ මේ වගේ තැනක්.
හන්දියක් වල මේ නගර වල මේවා තියෙනවා වටරක් ඉතින් දකුණු පාසි දැන් දැන් මේ පැත්ත දකුණනි මේ වම් නේද මෙහි දකුණ මෙහි වම් ඔව් මේ දකුණ මෙහි වම් මේ හේද වෙන කට්ටි මෙන් ආවොත් මේ පැත්ත දකුණ එතකොට අපි තුන් දැන් වන වාහනයක් මේ අපි එළවගෙන යනවා ඔයාලා වාහනයක් එළවගෙන යනවා දැන් වම් පැත්තේ එළවන්නේ නේද දැන් මේ අපි මේ පැත්තට යන්න ඕනේ එතකොට මේ පැත්තේ සිග්නල් ලයිට් එක දාලා නේද ඔව් මෙහෙම මේ පැත්තෙන් ඔහොම යන්න ඕනේ දැන් මෙහෙම හරවනකොට මොකද වෙන්නේ වටරව් මතදී දකුණු පසින් යන වාහනවලට ඉදදී ධාවනය කළ යුතු බව දකුණු පසින් යන වාහන කියන්නේ මොනද වටරව් මතදී කොහෙන් එන වාහනද දැන් මේ පැත්තේ වාහනේ නැහැ දැන් මෙයාට දකුණු පැත්තෙන් මෙහෙ ගින්නේ නැහැ නේද මෙන්න මෙතන ඉන්න කෙනෙක් නේද අපි හිතමු ඔන්න මෙතන වාහනයක් තියෙනවා එයාගේ දකුණු පැත්තේ දැන් මේ පැත්තනේ නේද දැන් මේ වාහනේ මෙහෙම මේ පැත්තට යනකොට මෙයක් ගියොත් එහෙම මොකද වෙන්නේ මෙතෙන්දී අනුතුරක් සිද්ධ වෙන්න පුළුවන් නේද එකවර තේරෙනවද ඔව් හොඳට අහගෙන ඉන්න මේ වාහනේ මෙහෙට යනකොට මේ වාහනයත් ආවොත් එහෙනම් මෙන්න මෙතෙන්දී අනුතුරක් සිද්ධ වෙනවා. දැන් කවුද ඉඩ දෙන්න ඕන? දැන් මෙතෙන්දී කවුරු හරි ඉඩ දෙන්න එක. කවුද ඉඩ දෙන්න ඕන? ඔව්. දකුණු පැත්තේ ඉන්න. ඔව්. දකුණු පැත්තේ ඉන්න කියලා කියන්නේ. මෙන්න මෙයා නේද? මෙයා ඉඩ දෙන්න ඕන. මෙයා මෙතනින් ඉරක් තියෙන මෙතන එතන වාහනේ නතර කරගෙන ඉන්න ඕන. මේ වාහනේ මෙහෙම හරවලා යනවා. මෙයාගේ දකුණු පසින් එන වාහනේනේ මේ තියෙන්නේ. හරිනේ මෙයාගේ මේ දකුණු පැත්තද තියෙන්නේ. මෙන්න දකුණු පසින් එන වාහනවලට ඉඩ දෙන්න. ඒකත් නීතියක්. නේද? එහෙම නොවුනොත් මේ වටරවුමේදී අනතුරු සිද්ධ වෙන්න පුළුවන්. ඒ අර සංඥා ලාම්පු තියනවනම් ගැටලුවක් නැහැ. එතකොට ඒවා ක්‍රමානුකූල වාහන නේද යනවා. නමුත් එහෙම නැති තැනක නේ අපි කියන්නේ මාර්ග සංඥා පුරු නැති තැන් වල තමයි මේක සිද්ධ වෙ කරන්න ඕන කඳු වගේ ප්‍රදේශ වලදී කඳ පහලට නේද කඳ පහලට යන වාහන ඔ කඳ උඩ ඉඳලා එන වාහන කඳ පහල ඉඳ උඩට එන වාහන වලට ඉඩ දෙන්න ඕන නේද කන්ද උඩට යන වාහන වලට ඕන ඉඩ දෙන්න. පහළට යන වාහන නේද? හෙමින් අයින් කරලා නතර කරගෙන උඩට යන වාහන වලට ඉඩ දෙන්න. ඒ වගේ පුතේ වාහනයක් ඉස්සර කිරීමේදී නේද? වාහනයක් දැන් හෙමින් යන වාහනයක් ඉස්සර කරගෙන යන්න වෙනවා. එතකොට මොකද කරන්නේ? ඒත් අපි දකුණු පැත්තෙන් විතරයි ඉස්සර කරන්න ඕන නේද? වම් පැත්තෙන් උත් ඉස්සර කරගෙන යන්නේ නැහැ. මේ දකුණු පැත්තේ විතරයි ඉස්සර කරන්නේ. ඒ වගේම පාරේ ගමන් කරන මගී නේද? ඒ අයගේ ආරක්ෂාව පිළිබඳ අවබෝධයෙන් යුක්තව ගමන් කරනවා. අධිවේගී මාර්ගයක නම් වාහන ධාවනය කරනකොට ඒ වේග සීමාවක් තියෙනවා. ඒත් දැන් ලංකාවේ නම් අධිවේගී මාර්ගයක පැයට කිලෝමීටර් 100ක වේගයෙන් ගමන් කරන්න පුළුවන්. ඊට වඩා අඩුවෙන් ඕන ගමන් කරන්න. ඊට වඩා වැඩි වෙන්න බැ නේද එතකොට සෙමෙන් යන වාහන වලට යන්න වෙනම තීරුවක් තියෙන නේද වම්පස තීරුව ඉතින් ඒ තීරුවේ සෙමෙන් යන වාහන ගමන් කරන්න ඕනේ නේද දකුණු පස තීරුව වේගයෙන් යන වාහන වලට ඉඩ දෙන්න ඕනේ නේද ඉතින් ඔය විදිහට නීති රීති වාහන වල රියදුරන්ට නීති රීති ගොඩක් තියෙනවා නේද එතකොට ඒ වගේම සමහර රියදුරෝ ඉන්නවා ඇස්පෙදීම අඩු අය නේද? එතකොට අනතුරු සිද්ධ වෙන්න පුළුවන්. සමහර කන් ඇහෙන්නේ අතපය වල ආබාධ තියෙන අය නේද? ඒ අය රියදුර පැදිරුවොත් ඒ අනතුරු සිද්ධ වෙන්න පුළුවන්.
හරි. හොඳයි ඉතින් ඒව තමයි නීති රීති. සහ මිනිස්සු කරන වැරදි. නේද? වැරදි. හරි වල මාතෘකාව ලියලා තියෙන්නේ. තරුවක් දාලා අපි ලියමු. ප්‍රිය දුරන් හා මගීන් සිදු කරන වැරදි. आदि सुनिए पहला गला थी दें उड़ाटे गमान करनो ने हाँ मोड़ावाद दाल थी ने एटे पहले दास दास हाँ होंडा एक का पहले इधर थी उदाहरण Thank you.
ඉවරයි සර්. මමත් ලිව්වා සර්. හොඳයි. දැන් පදිකයන් කරන වැරදි වම්පස්සින් ගමන් කිරීම, අපද්‍රව්‍ය පාරක දැමීම, ජංගම දුරකථන පාවිච්චි කරමින් පාරේ ගමන් කිරීම නේද? රන්ති වශයෙන් පාරේ ගමන් කිරීම ඒ වගේම ලියන්න පුළුවන්. ප්‍රියදුරෝ අධික වේගයෙන් ගමන් කිරීම, බීමත්වරිය පැදවීම. දැන් අපි කතා කර ගොඩක් ඒවා තව තිබුණනේ නේද? ඉතින් ඒවත් අපට ලියන්න පුළුවන්. හොඳයි එහෙනම් අපි ඊළඟ වැඩේ බලමු. රයිට් මම ඒක WhatsApp එකට දාන්න වගුව හැමෝම ඇඳලා ඇතිනේ. අපි බලමු මොන වගේ වැරද්දක්ද කරලා තියෙන්නේ කියලා. ඔයාලා කරපු එකක් නෙවෙයි, එක්ක කවුරු හරි වෙන කවුරු හරි කරපු එකක් නිසා එක්ක අනතුරට ලක් වුණා. වේගයෙන් රියපැදවීම. ඔය එක තමයි තමන්ගේ අත්දැකීමක්, තමන්ට සිදුවෙච්ච සිද්ධියක්. අනතුරකට ලක් වුණු සිද්ධියක් මතකද? කාටද එහෙම එකක් කියන්න පුළුවන්? තොර අනිත් අයටත් නේද? ඒකෙන් ඉගෙන ගන්න දෙයක් තියෙන නිසා අහන්නේ. තමන්ට සිදුවෙච්ච දෙයකින් අනිත් අයටත් ඉගෙන ගන්න දෙයක් තියෙනවා. එතකොට ඒ අනතුරු වළක්වන්න පුළුවන් නේද? ඒ වගේ දෙයක් සිද්ධ වෙන එක වළක්වන්න පුළුවන්. ආ නදිනි මොනවක් හරි තියනවද කියන්න? අවුරුද්දට බාස්ටිකලෙන් වැටුණා. ඔය මොනව කරන් ගිහලද වැටුනේ? එනකොට වැටුනේ සර්. ඔව් අපිට සිද්ධිය පොඩ්ඩක් විස්තර කරන්න. කොහොමද මොකක්ද නිසාද වැටුනේ? හේතුව නිකම් වැටෙන්නේ නැහැ නේද? और टक्कर क्या? अब बालिक पैनल आते हैं हमने तम ओड़ा नहीं नेत දසර් වැස්ස ඒක නිසා වාශිකලේ ඉස්සර වැටුනේ.
හරි පාර යන්න ඕන. ඔව් මම කිව්වේ දැන් ඇහෙනවද? ඔව් සර්. හරි මම කිව්වේ අර නේද වැස්සට පාරේ ගමන් කරනකොට වැහි දවසට පාරේ ගමන් කරනකොට වෙනදාට වඩා පරිස්සමින් පාරේ ගමන් කරන්න ඕනේ කියලා නේද? දින දිනට පරිස්සමෙන් වැඩි පාරේ දිනා පරිස්සමව වැඩි නේද? එතකොට වේගය අඩු කරලා එහෙම ගමන් කරනවා. අපි හිතමු පැයට කිලෝමීටර 40ක වේගයෙන් යනවා නම් වැහි දවසට පැයට කිලෝමීටර 30ක වේගයෙන් අන්නේ වගේ. ඒ අධිවේගී මාර්ග වලත් එහෙම සඳහන් වෙනවා. අධිවේගී මාර්ගයකත් වැහි දවසට පැයට කිලෝමීටර 60ක වේගයෙන් යන්න තියෙනවා. ගොඩාක් ලොකු වැස්සක් ආවොත් ඊටත් වඩා වේගය අඩු කරන්න කියලා උපදෙස් දෙනවා. ඒ උපදෙස් දෙන තීරු තියෙනවනේ. ඒ වෙයි උපදෙස් දෙනවා මෙන්න මේ වේගයට ප්‍රිය පදවන්න කියලා. ඒක එහෙම තමයි. නේද? හොඳයි. ඔව් ඒ අපි සාකච්ඡා කරේ. දැන් ඇහෙනව නේද? ඔව් සර්. ආහාර හොඳයි එහෙනම් අපි මාර්ග නීති කිහිපයක් හඳුනා ගමු. මාර්ග නීති වටරවමකදී දකුණු පැත්තේ වෙන වාහන වලට යන්න. ඔව් ඒ වගේ තමයි මාර්ග නීති කිහිපයක්. මාර්ග නීති කිහිපයක් හඳුනා ගමු. ඒ කියන්නේ දැන් මාර්ගය මෙහෙම තියෙනවා නම් මැද තීරු දෙකක් තියෙනවනේ නේද? ඔව් දැන් අපි හිතමු මේ පැත්තට යන වාහනය නම් මොන පැත්තෙන්ද ධාවනය කරන්න ඕන? වම් පසින් කියන්නේ මොන පැත්තෙන්ද? තමන්ගේ දකුණු අත පැත්තෙන්. වම් පැත්තෙන්. මෙහෙට යන වාහන මේ පැත්තේ නේද? වම් පැත්ත. මේ පැත්තේ ධාවනය කරනවා. මෙහෙ ඉඳලා එනවා නම් මේ පැත්ත. අපි ඉස්සරහා තරහා අපි මේ විදියට අඳින්න. आप पौड़ी रूपया क्या लग दिया नौला? वांपेट आप देवनी एक वाटर आउम कर दी දකුණු පසින් එන වාහන වලට ඉඩ දිය යුතුය
වටරවුමකදී දකුණු පසින් එන වාහනවලට ඉඩ දිය යුතුයි. ඕකේ අඳ ගන්නද ඔව් අඳ ගන්න ඇඳ ගන්න ඕනද? ඇඳ ගන්න නේද? හරි මට මේ චිත්‍රයෙන් කියන්න කවුද දැන් වාහනේ නතර කරලා ඉඩ දෙන්න ඕන කවුද? මම මෙයාට දානවා ඒ අකුර මේ ඉන්නේ ඒ ඒ අකුර ඒ අකුර ඒ අකුර ඒ අකුර ඒ අකුර ඒ තමයි ඉඩ දෙන්න ඕන නේද? එයා මේතර නතර කරලා මේක දැන් හරිනේ එයාගේ දකුණු පසින් එන්නේ මේ වාහනේ එයාගේ දකුණු පසින් එන්නේ. එතකොට එයා මෙතන මේ වාහනේ වටරවුමට නේද හරහා යනකම් මෙතන නතර කරලා ඉඩ දෙන්න ඕන. හරි ඊළඟ එක අධිවේගී මාර්ගයේදී අධිවේගී මාර්ගයේදී වේගයෙන්
ධාවනය වන වාහන සඳහා මාර්ගයේදී මේගෙන් ධාවන වන වාහන සඳහා ධාවනය වන වාහන වම් තීරු සෙමෙන් ධාවනය වන වාහන සෙමෙන් ධාවනය වන තීරුවද සේගයෙන් වාහන සඳහා යෙන් අකුක්පස තීරුවද වනය භාවිත කිරීම වාහන භාවනය කියලියදී ධාවනයට වාහන සඳහා